ඈ රූ රටා සිත් අහසේ ආශා මවා දෙව්ලිය මන බන්දනා පෙම් කවි රස කැන්දනා මනලෝල මන රංජනා. වැරදි ලිරික්ස්. අහසේ ආශා මවා දෙව්ලිය මන බන්දනා පෙම් කවි රස කැන්දනා. මටත් අමතක වුණා බං ලිරික්ස්. ඉසියෝග මාන නන්දනා. ඉසියෝග මාන නන්දනා මොකද්ද ඒතර ටික? සඳදියේ ඉඟි වස්සනා දෙව්ලියෙන් ඇවිල්ලා කෛලාසගිරි වන්දනා. ඒ සින්දුව මොකද්ද කියලා දන්නවද ඔයාලා? ඒක මාර අර්ථයක් තියෙන සින්දුවක් ඈ. ඒ කියන්නේ කෛලාශ ගිරි කියලා කියන්නේ ඉන්දියාවේ තියෙන පර්වතයක්. ඒ කියන්නේ මිනිස්සු දේවත්වයෙන් අදහන පර්වතයක්. කෛලාශ ගිරි. කෛලාශ ගිරි කියන්නේ කෛලාශ ගිරි ගැන පර්වතයට. එතකොට ඉන්දියාවේ තියෙනවා දේවත්වයෙන් සලකන කන්දක්. ඒ මිනිස්සු කොච්චර ගරු කරනවද කියන්නේ ඒකට යන්නෙත් නෑ. ඒ කියන්නේ කන්ද නගින්නෙත් නෑ. දුෂ්කරම කන්දක්. එතකොට මේක කවිය කියවෙන තේරුම අනුව ගිරිදේවියට පෙම් බැඳපු සිද්ධියක් තමයි කියවෙනවා ඇත්තේ. මම දන්නේ නෑ මගේ පැත්තේ. හරිද? ඒ කියන්නේ ගිරිදේවියට පෙම් බැඳලා එයාගේ ලස්සන වර්ණනාවක් තමයි තියෙන්නේ. සියෝග මරණන්දනා දෙව්ලොවෙන් ඇයි ඉල්ලනා ඒව එකක් තියෙනවා. පුදුම ලස්සනයි ඒක. ඒ සින්දුවර මං අහුවේ 2022 විතර නේද ඔක් කිව්වේ. නියම සින්දුව. මට ඒකේ ගායකයෙක් කතා කරා. මං කවි එකක් කරානේ. ඒක දැකලා එයා මට කතා කරා. ලස්සනයි මල්ලි කිව්වා. ඒ කියන්නේ ගොඩක් කට්ටිය ඒ සින්දුව අහන්න අරන් තියෙන්නේ මගේ එකෙන් පස්සේ කියලාත් කිව්වා. ඒ කියන්නේ එහෙම එකක් කිව්වා ඉතින්. අද්විතීය සංයුක්ත ගණිතයේ ගවේෂණාත්මක සන්නාමය මధుෂාන් නිරංජන්. හේන කියන්නම ටාගට් වලට..